Right. Okay, very good. Sit down all. Ada vaadi venna mama. Ada vaadi venna. Right. We watched the video too. Video ko baluwa bi. Okay, now today we are going to start. Right. We are going to start today later. Ada api adda later ekak thiyena karanna apita. We have already done up to letter V. Am I correct? Man harida? Api V ya korata nakal karala thiyena oneida in capital letters. Yes or no? Yes. Via Purana Karina the Gesati Via Purana the Kare, Kopanan Gesati Karapakamoma. Right. Mamadila Dinapote, Mamadila Dinapote, Kopanan Mamadila Dinapote, Lila Dinabi, Antipate, Kopanan Hamoma. Right. Yes. Lankana Penan Hamoma, Api Antipatia Din Via Gure. Okay. Right. Hi. Okay. The samahara pota print karagane naha. Mama deela thiyena pota print karagane naha. Mam danne naha ai kiyala. Me den dekas dekas rata yanawane grade 2 walata. Etakota mage panthiya nan den mage ape school syllabus ek karana panthiyedi nan mama denawa pot 3ක් denawa labana avuruddata. Etara e print karagannawane. දරෝ සහ චමිරසගේ පන්තිවල දරෝ හැමෝම එකතු වෙන්නේ විශේෂයෙන් පටන් ගත්ත ශිෂ්‍යත්වයට ඉංග්‍රීසි කරන්න. ඒතර තාම ශිෂ්‍යත්වයට ඉංග්‍රීසි කරන්න තරම් අවබෝධයක් නැහැනේ මේ දරෝ එක් වසරේ ඉන්න නිසා. තාම අපිට කරන්න දේවල් තියෙනවනේ. තව ඊට කලින් වචන කරන්න කලින් අකුරු ටික දැනගෙන ඉන්නවනේ. අකුරු දැනගෙනනේ අපි වචන ලියන්නේ. වචන වලින් පස්සේනේ අපි අර ඊට වඩා ලොකු වචනෙම ලියන්න පුරුදු වෙන්නේ. ඒ නිසා තමයි මම දැනට මෙහෙම කරගෙන යන්නේ. රයිට්. හරි. එහෙමනම් අපි අද ලියන්න තියෙන්නේ ඔව් මීනු ඔකේ රයිට් අද ලියන්න තියෙන්නේ අපිට W අකුර නේද ලෙටර් W හරි ගන්න W අකුර මම හෝම්වර්ක් එකක් දුන්නා නේද CR පොතේ T අකුර දෙනකම් වචන ලියන්න ආ ඒකත් අද බලනවා රයිට් දැන් ටුඩේ වී හැව් ලෙටර් W W W රයිට් ඔකේ හරි කියමු හැමෝම ඔකේ look at the page look at this page letter A And let's read all the letters. Abhi okko vacha tika okko akuru tika kiyamu abhi. Hari hemamu kiyanna A B C D E F G kiyanna mama H I J K L M N O P Q R S T U V ගිය සතිය අපි කරේ V then today we have letter W V අකුරු දෙකක් වගේ නේද W අකුරු කියන්නේ V අකුරු දෙකක් වගේ හරි right අපි ලියමු letter v right මෙන්න මේ විදිහට තමයි අපි ලියන්නේ letter sorry letter w right මේ විදිහට ලියමු අපි letter w පැන්සලෙන් ලස්සන ලියන්න කොතනින්ද පටන් ගන්න ලියන්න මෙන්න මෙතනින් පටන් ගන්න මේ උඩ ඉඳලා පහළට ඉරක් අදිනවා right උඩ ඉඳලා පහළට ඉරයි ඊළඟට මේ විදිහට උඩට මේ යන්න ඕනේ capital w නේ ඔකේ ප්‍රශ්න තියෙනවා ඉන්නවනම් chat එකට දාන්න අම්මලා තාත්තලාට මොනවද ප්‍රශ්න තියෙනවනම් chat එකට දාන්න right capital w
ලස්සන ලියන්න ඕනේ කැපිටල් W අකුර කැපිටල් W අකුර ඉසලි ලියලා ඉවරද ඉසලි අනිත් අනිත් අය ලියනවා ඔන්න ඉසලි බලාගෙන ඉන්නවා ඉසලි ලියනෝ නේද කල්පනාවට වැටෙනවා නේද ටිකක් වෙලා වැඩ කර කර ඉන්නකොට ඔන්න මොකක් හරි කල්පනා කරන්න පටන් ගන්නවා දිසල් ඇන් ලිතුලි ලියනෝ නේද Yes, yes, yes. क्या लगा हमारे क्या ने अभी? मैं हम क्या ने? Yes, right. Okay. हाँ रे. Then लिया. हेमोम वैध कर रहा हूँ. हेमोम होता है. Okay. කිත්මාල් කිත්මාල් ලියන්නේ නැද්ද කිත්මාල් ලියලා ඉවරද බලන්න අනිත් යාළුවෝ ලියනවා කිත්මාල් ලියන්නේ නැත්තේයි ලියන්න කිත්මාල් W අකුර බිනුලි බිනුලි අකීෂා ලියලා ඉවරද දැන් ලියන්න W අකුර W අකුර We are writing letter W. Yes and the yes and the liana ever the yes and the Dulina finish writing Dulina deliver the Sandaro. ලියලා ඉවර වෙලාද සඳරු ඉන්නේ බලන්න අනිත් යාළුවෝ ලියනවා ඔයත් ලියන්න ඕනේ නිසා right okay චතුර්ණ්‍ය okay keep it on the desk ප්‍රියදර්ශන ලියලා ඉවරද ආ okay very good We are writing capital W. Okay. Okay, Oshan. Okay. Dihan, finish Dihan. Okay, very good. Mayon, okay. सोनीरो ओके सोनीरो राइट पहसर ओके सवेन वेरी गुड ओके सवेन ओके राइट लिए रहती है ना हम हमारी लिए रहती है ना वहाँ मोदिया लिए लिवर लाने दीन मोदिया व्हाट अबाउट अदर्स अनीता या Okay. Okay, Minuti. Okay. We are writing here capital W. Neither. Okay. Hari. Right, hari. Then goda kai liye liverai. Mambal no goda kai liye liverai. Letter W. Okay. Okay, nesandu okay. Hari. Right, liye liverai diya karna. Dulmi saranya okay. Right, letter W. Neither. Hari. Abhi onme vedi. ලියලා තියෙනවා W අකුරට වෙනකල් A අකුරේ ඉඳලා W අකුරට වෙනකල් අපි කැපිටල් ලෙටර්ස් ලියලා තියෙනවා කැපිටල් අකුරු ලියලා තියෙනවා එහෙම නේද හරි රයිට් ඕකේ
वचन मनोवाद W ඔබට තාම ලියනයිට චූටි වෙලාවක් දෙන්න අනිත් අය බලන්න ලියර ඉවරයි බලන්න ශෙනුලි ලියර ඉවරයි බලන්න වෙනුජ මොනවද අපිට W අකුරෙන් පටන් ගන්න වචන කියලා බලන්න සදේෂ් පෙරල ගන්න ABC picture book එක ABC picture book එක පෙරල ගන්න හැමෝම right hari balamu neda api monawada w okurin patan ganna wacana kiyala okay hari right me balanna okay okay adan liyena ekak nawaththanna stop writing letter w dan w okurin liyena ekak nawaththanna my abc picture book ekak thiyala tiyanna man thiyala tiyana pota e pota thiyala tiyanna right dan balamu api w okurin patan ganna wacana monawada kiyala what are the birds begin with letter w okay here I have given you man metara wada thiyala tiyenawa capital W and simple W capital W simple W capital W simple W okay right hari ilagada api balamu W akuren patan ganna wacana monawada kiyala neda right in the first one palaweni eke tiyenawa wand yashtiya W A N D wand යෂ්ටිය කවුරු ළඟද යෂ්ටිය තියෙන්නේ have you seen wands yes කවුරු ළඟ තියෙන්නේ with whom that we can see wands දකින්න පුළුවන් අපිට මායාකාරයෝ ළඟ දැකලා තියෙනවද මායාකාරයෝ ළඟ තියෙනවා wand එකක් යෂ්ටියක් තියෙනවා magic පෙන්වන්නේ magic බලය තියෙන්නේ magic කරන අය ඉන්නේ අයියලා ගාව තියෙනවා wand යෂ්ටිය තව කවුරු ළඟ තියෙන්නේ තව අය ඔන්න ගර්ල්ස් ලාන ගෑන් ළමයිව දන්නවා ගෑන් ළමයි ළඟ ඔන්න තියාගෙන ඉන්නවා ස්ටිකර් එහෙම සුරංගනාවියන්ගේ එයාලගේ අතේ තියෙනවා මේ වගේ වෑන්ඩ් එකක් බලන්න එහෙම නැද්ද කියලා සමහර ගර්ල්ස් ලාගේ රයිට් ඔන්න සමහර අයගාව සමහර ගෑන් ළමයි ළඟ තියාමයි තමයි තියෙන්නේ මෙන්න මේ සීක්වන්ස් කියනවා ඊළඟට තව එක එක නම් තියෙනවා එයාලට මම අහලා තියෙන විදියට සුරංගනාවියෝ ඉන්නේ ඒන්ජල්ස් ලයිනේ අන්න එයාලගේ එයාලා ඉන්න පෙන්සිල් බොක්ස් සේම මම දැකලා තියෙනවා ස්ටිකර් සේම ඔයාලා තියාගෙන ඉන්නවා මම දැකලා තියෙනවා රයිට් එයාලගේ අතේ තියෙනවා wand යෂ්ටියක් තියෙනවා මේ වගේ රයිට් හරි ඊළඟට තියෙනවා window means ජනේලය window කියන්නේ ජනේලය එහෙනම් wand window කියන හැමෝම wand window again wand window window කියන්නේ ජනේලෙ. ගෙදර තියනවද window එකක්? හරි. දැන් ඔන්න ගෙදර පන්ති වරනවා නම් ජනේලෙ ගහන්නේ නැහැ window කියලා. right. මතක තියාගන්න window කියලා. right. window කියලා මතක තියාගන්න. okay. wand window. ඊළඟට තියෙනවා wall කියන්නේ wall බිත්තිය. කියන්නේ හැමෝම දිහස් wall බිත්තිය. Again, let me wall bittiya. Right. Hari. I think maybe capital W, simple W. Again, capital W, simple W. Wand, window, wall. Wand, window, wall. Right. Ilagar diyanawa. wheel means wheel කියන්නේ
रोदय वील रोदय वील रोदय එතකොට අපි wheel barrow කියන්නේ මොකද්ද wheel barrow wheel barrow කියලා කියන්නේ ඒකේ තියෙන wheel එකයි නේද ආ wheel එකයි තියෙන්නේ එතකොට wheel එකෙන් barrow ගෙනියනවා අරගෙන යනවා wheel barrow right එක රෝදකින් නේද අපි උස්සගෙන යන්නේ ආ එක රෝදෙන් තමයි අරගෙන යන්නේ ඒක wheel barrow කියන්නේ එතකොට three wheeler කියන්නේ three wheeler කියන්නේ අයි කොබන්න මට පෙන්නන්න three three angle වලින් පෙන්නන්න three wheeler කියන්නේ අයි three wheeler ආ තුන හරි එහෙනම් three wheeler කියන්නේ රෝද තුනයි නේද three wheeler කියන්නේ රෝද තුනයි හරි එහෙනම් wheel and last one water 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 means වතුර හරි කියන්නේ මම wheel water again wheel water again wheel water again wheel water again wheel water right hari okay I came up mula indala from the beginning mula indala kiyanna api right came up capital w simple w van window wall wheel water को कम्मेली कमर किया न दिया इन्नो तो कम्मेली कमर किया न बेरी आया हाँ ये भाई ने हेमोम हो दाई नहीं हाँ हेमोम हो तो बाबा लेने ना वरना किया न पुलवांग आये तो अच्छा नहीं कमें मैं सरे बितराई किया ने इड बसे वाला ना माता का तो किया बालू मावी इड बसे माता का ना दिया अच्छा ना पाव माता करेगा राइट हाँ किया ना कैपिटल डब्ल्यू सिंपल डब्ल्यू वैन विंडो वॉल व्हील वाटर राइट दें बालू मावी माता का तो किया ला आ माइक सॉन्ग का लगिया मुझे अभी वाचन टीका मना दिया ला माइक सॉन्ग का लगिया मुझे अभी Right now we know the words. Now we know the letters. Right, main main vidhya. Kya name hai mama? A, B, C, D, E, F, G, H, I, J, A, L, M, N, O, P, Q, R, S, T, U. V W right we know letters up to W abhi dan dana W walata wenaka lakuru dannawa neida right what will be next letter ko pennanna mata ilanga akuru oyage poten balanna man diila thiyena poten balanna man diila thiyena poten balanna man diila thiyena poten balanna right kiyanna mata mokadda letter eka yes right abhi ye mo x letter x letter x x x x
Letter X. Okay, Riley and Mama. Letter X. Letter X. Riley, Mama, letter X. Come on, Lian. Letter X. All right, where to vistar kiyanna? Hari, vistar kiyanna, where to patan ganna December one patan ganna man kiyanna vistar. Api liyamu capital X letter, capital X. Letter X. Okay, finish writing capital X. Clear over the capital X. Agura. Hari details kiyanna inna. It details kiyanna ape wedata ki werunaata passe. Brahaspati inda panthiye karapu pot me panthiye karanawada? Akashmika. Right. Naha man kiyanna e vistara tika kiyanna. Chamila sahage panthiye hitapu daruwanta Chamila sahage panthiye vistara kiyanna athi samahara vita. Istar kian na this kian on kila kiwa mang itur istar tika amala data lalam kian nang amala data langan epta langan den na kila kian mang kian nang itu kan istar tika right hari x akura tamai ya pilihan ini ada we are writing letter x capital x capital x okay right hari lain kerana dia karena okay
Nihinsa, finish writing Nihinsa, really, brother. Okay. देख वसर का पटांग डिसेंबर मूल पटांग मिस्टर किया ओके आयास फिनिश राइडिंग आयास डिलीवर द गिमहान स्टिल राइडिंग ओहाश फिनिश राइडिंग राइट ओके very good right okay now today we wrote adabiliwa capital letter w and capital letter x capital w and capital x abiliwa neda hari kohome patra harawanna dan liyala iwaraya x akura liyala iwaraya x akura liyala iwaraya right hari ma video off karanne walage balanna ona nisa man naththam meten debila balanna ona ne e nisa video off karanne hamon pennanna dulina dihas anula still riding hari तमिल का मैं तमिल राइट ओके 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 वेरी गुड हरे हरे दें हमने तात्त्विक इन्नो दिलांग के मां पानी वीडियो किया ना देखा सर के नहाला दीप्पा सर के स्पोकन ग्रुप क्लास थी ना हरे राइट इस तरीके को क्या किया ना දැන් මේ පන්තිය පටන් ගත්තේ අපි මේ බදාදා හවස 6 ඉඳලා 7 වෙනකම් පන්තිය පටන් ගත්තේ ගොඩක්ම එකක් හේතුව තමයි දැන් අපි මාස 3ක් වගේ කරාමට මතක විදියට ඇල්ෆබෙට් එකේ අපි දැන් මේ කැපිටල් ලෙටර්ස් ටික මේ කරගෙන යන්නේ තව අකුරු 2යි 3 වෙලා තියෙනවා. ඒතකොට ලබන සතියෙන් කැපිටල් අකුරු ටික ඔක්කොම කරලා ඉවර වෙනවා. එතකොට අපි මේ බදාදා හවස 6 ඉඳලා 7 වෙනකම් කියන පන්තිය පටන් ගත්තේ මම චමිලසය එක කතා කරලා කියන්නේ චමිලසයගේ පන්තිය වල චමිලසගේ ශිෂ්‍යත්ව පන්තියනේ එතකොට ශිෂ්‍යත්වයට අදාළ ඉංග්‍රීසි වචන සහ වාක්‍ය ශිෂ්‍යත්ව විභාගයට අදාළ විෂය නිර්දේශ ඉංග්‍රීසි භාෂාව කරන්නේ මම චමිලසගේ පන්ති වලදී ශිෂ්‍යත්වයට අදාළ ඉංග්‍රීසි භාෂාව කරන්නේ මම ඒ නිසා මේ ඒව සාමාන්‍ය ශිෂ්‍යත්වයට ඉංග්‍රීසි කරන්නේ 3 4 5 දරුවන්ටනේ එතකොට 1 වසර 2 වසර දරුවන්ට ශිෂ්‍යත්වයට ඉංග්‍රීසි කියලා එකක් නැහැ ඒවා 1 වසර 2 වසර පන්ති වලදී ඉඳලා ඉගෙන ගන්න යන දේවල් අපි 3 වසරදී ඉඳලා මේ වෙනම පොතකින් කරනවා 3 වසරදී ඉඳලා වෙනම ශිෂ්‍යත්වයට ඉංග්‍රීසි කියලා වෙනම පොතක් තියෙනවා एक में मामले भी पता दिए ना मेरे पता करने में मामले भी पता शिक्षा तेरे इंग्लिश में ना विषय निर्देशक दिए ना राइट तो हमारे दातल लगने इतना हमारे दातल रहने की अनु पढ़ी दारु अंडे तेरे ने ना मांग किए ने क्या हाँ ये तो बड़ा मामा करे तू ना हाथर पाप आंधी तमाय अभी पटांगा मुकिला में चमेले से केवल शिक्षा तेरे इंग्लिश ठीक है चमेले से के पांती वाले दारु अंडे कर ला देने के लिए हम तमाय अभी पटांगा थे इधर पास मामा की वासर सह हवा देखा वासर एक वासर दारु अंडे करान पुलो आंधी के लिए मामा की वो खरम मुकिला मुकदे ඒ වෙද්දිත් එක වසරේ දරුවොත් ඉංග්‍රීසි විෂයයට මුකුත් මං හිතන්නේ පන්ති වලට සම්බන්ධ වෙලා හිටපු අය ඉන්නත් ඇති මොනවත් පන්ති වලට සම්බන්ධ වෙලා හිටපු නැති දරුවෝ ඉන්නත් ඇති ඒ නිසා හරි එතකොට මම කෝ ගැටලුවක් නැහැ මගේ පන්ති වලටත් මගේ වෙනම පන්ති තියෙනවානේ ඉස්කෝල සිලබස් එකට අදාළව කරගෙන යන පන්ති දැන් මේ පන්ති වල සාමාන්‍ය සතියේ පැයයන් කරන්නේ චමිලසගේ පන්ති දරුවෝට අර ශිෂ්‍යත්වයට ඉංග්‍රීසි මහාම පන්තියකට මම සතියේ පැය ගන්න කරන හැමෝම දරුවන්ට එතකොට එතරම් කරන්නේ ශිෂ්‍යත්වයට ඉංග්‍රීසි අර යම් අදාළ පොඩි කොටසක් තමයි මට බාර වෙලා තියෙන කරන්නේ. එතකොට එක වසර දරුවන්ට නම් එහෙම ඇත්තෙත් නැති තරම් කරන්න. එතකොට මම කරේ ශිෂ්‍යත්වයෙන් ඉංග්‍රීසි එකක් නෙමෙයි මම මේ දැන් කරේ මම මේ දවස්වලත් කරගෙන යන්නේ මේ මම පොත් දීලා මේ ඔක්කොම කරගෙන යන්නේ මේ ශිෂ්‍යත්වයෙන් ඉංග්‍රීසි නෙමෙයි ඉංග්‍රීසි වලට අදාළ මූලික පදනම. රයිට්? හරි. එතකොට එක වසර දරුවන්ට සහ දෙක වසර දරුවන්ට එහෙම කරන්නේ. එතකොට දැන් කොරෝනා නිසා කොරෝනා ප්‍රශ්න තිබ්බ නිසා ගොඩක් දරුවන්ට ඉංග්‍රීසි ඉගෙන ගන්න බැරුව ගියා එක වසර මුලින් ඉඳලා නර්සරි ක්ලාස් වලදී ඉගෙන ගන්න බැරි වුණා ග්‍රේඩ් 1 වලදී ඉගෙන ගන්න බැරි වුණා ඒ නිසා තමයි සර් සර්ත් එක්ක මම කතා කරලා චමිලි සර්ත් එක්ක කතා කරලා මමත් කිව්වා සර්ත් කිව්වා එක වසරයටත් කරමු කියලා. එහෙම තමයි මේ පන්තිය පටන් ගත්තේ මේ බදා දවස 6 ඉඳලා 7 වෙනකල් කරන්න පටන් ගත්තේ සහ මේ මගේ පන්ති වලටත් අලුතෙන්ම සම්බන්ධ වුණ දරුවෝ හිටිය අවුරුද්දේ මැදදී සම්බන්ධ වුණා හිටිය එයාලට අකුරු ගැන මූලික අවබෝධය තිබෙන නිසා එයාලටත් මුලින් ඉඳලා කරන්න ඕන නිසා සහ චමිලසගේ පන්ති වල දරුවන්ටත් මුලින් ඉඳලා අයිටි එක කරලා දෙන්න ඕන නිසා තමයි මම බාරගත්තු කරන්න. හරි? රයිට්. එතකොට දැන් අපි ස්කෝල විෂය නිර්දේශය එහෙම නැත්නම් ස්කෝල සිලබස් එකක් එක්ක අපි යනවනේ.
ඒ කියන්නේ පාසල් විෂය නිර්දේශය තියෙනවා ඊළඟට ස්පෝකන් ඉංග්‍රීසි තියෙනවා ඊළඟට ලිස්නින් රීඩින් රයිටින් ග්‍රැමර් ඔය කියන අර භාෂාවකට දැන් මම මෙතනදි කරන්නේ මේ පොඩි කොටසක් නේ අතරම සතියකට පැයක් වගේ පොඩි වෙලාවක් අරගෙන එතකොට අපි මගේ අනිත් පන්ති තියෙන බ්‍රහස්පතින්ද හවසට තමයි දැනට එක වසරේ පන්තිය කරන්නේ එතකොට එක වසරේ පන්තියට දැන් අලුතෙන් සම්බන්ධ කරගන්නේ නැහැ මොකද දැන් ලොකු ප්‍රමාණයක් කරලා ඉවරයි අවුරුද්දක්ම කරලා ඉවර නිසා එතකොට ඒ පන්තියට අලුතෙන් සම්බන්ධ වෙන දරුවෙක්ට උනත් මේ පන්තිය අපි මේ කරගෙන ගිය දේවල් ටික ගොඩක් උදව් වෙයි කියලා මම හිතනවා දැන් අපි දෙසැම්බර් මාසේ මුල් සතියේ පටන් ගන්නවා ග්‍රේඩ් 2 දෙක ශ්‍රේණිය පටන් ගන්නවා දෙසැම්බර් මාසේ මුල් සතියේ ඒ කියන්නේ මේ පන්තිය නෙමෙයි මම චමිලසේක පන්තිය දරුවෝගේ මේ චමිලසේක පන්තියේදී නෙමෙයි මගේ පන්ති ගැන අහපු නිසා මම ඔගේ චමිලසේරුත් පන්තියේදී කියන්න ඇති සර් කියනවා කියලා කිව්වා එතකොට ඒ පන්තියේදී වෙන්න මෙන්න මෙහෙමයි දෙසැම්බර් මාසේ මුල් සතියේ ඉඳලා සර්ගේ පොත ගන්නෙ කොහොමද හරි මම හිතන්නේ මේ පොත වෙන්නේ නැති මේ පොත දැම්ම අවශ්‍ය නැහැ මේ දරුවන්ට අවශ්‍ය වෙනකොට දෙනවා 2 3 4 5 පන්ති වල දරුවන්ට මම දීලා තියෙන ගෙවල් වලට එවනවා රයිට් එතකොට ඒ පන්තිය වෙන්නේ මෙන්න මෙහෙම දෙක ශ්‍රේණියනේ එතකොට දැන් මේ දරුවෝ එක වසරක් ඉන්නවා කියලා කියන්නේ ලබන අවුරුද්දේ යදි දෙක වසර එතකොට මේ ස්ක්‍රීන් එකේ පේන්න තියෙන්නේ මේ දෙසැම්බර් මාසේ පටන් ගන්නවා කියලා තියෙන්නේ බ්‍රහස්පතින් දවස් 5:00 ඉඳලා 7:00 වෙනකල් තමයි චමලසගේ පන්ති දරුවන්ට අතර සම්බන්ධ වෙන්න පුළුවන් අවශ්‍ය නම් සර්ගේ පන්ති දෙක ක්ලෑෂ් වෙන්නේ නැහැ රයිට් ඊළඟට ස්පෝකන් ඉංග්‍රීසි එක කරන්නේ අපි මේ දෙසැම්බර් මාසේ ඉඳලා බදා දවස් 6 ඉඳලා 7 වෙනකල් වේලාව ගන්නවා එහෙම නැත්නම් මීටත් අමතරව තවත් එක පැයක් වෙනම වෙන් කරනවා එක්ස්ට්‍රා ලෙසන්ස් වලට ඒ කියන්නේ අර අපි කරන සිලබස් එකට අමතරව ඊළඟට ස්පෝකන් ඉංග්‍රීසි වලට අමතරව මේ දැන් මේ කරගෙන යන්නේ මේ ඇල්ෆබෙට් එකේම කරගෙන යන්නේ එතකොට ඒකට මට තාම වෙලාවක් ඇලෝකේට් කරන්න බැරි නිසා වෙලාවක් වෙන් කරලා මට හරියටම කියන්න බැරි නිසා තමයි මේකට දාලා නැත්තේ එතකොට සතියේ දවස් 3ක් කරනවා පන්තිය එතකොට මේ පන්තිය නෙමෙයි මම මේ කියන්නේ මගේ මගේ පෞද්ගලිකව පන්ති වලට සම්බන්ධ වෙනාට තමයි මේ මෙන්න මේ වෙලාවල් වලට ස්කූල් සිලබස් එකට අදාළව පාඩම් ටික මේව කරගෙන යනවා ඊට පස්සේ ස්පෝකන් ඉංග්‍රීසි කරනවා ඊට අමතරව අවුට් ලෙසන්ස් අමතර පාඩම් ටික ඒ කියන්නේ ෆොනික්ස් රීඩින් නර්සරි මේ සෝරි ෆොනික්ස් රයිම්ස් මේ ෆොනික්ස් රීඩින් කරනවා ඊට පස්සේ ඊළඟට පොයම්ස් ඊළඟට ස්පෝකන් ඉංග්‍රීසි වලට අදාළව ලිස්නින් ඇක්ටිවිටීස් ඊළඟට පේපර්ස් ඊළඟට ටියුට්ස් ඔය කියන ඇක්ටිවිටීස් කරනවා සම්බන්ධ වෙන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මං ඉදන් චමිලසර් ප්‍රාන්තියේදී කියන්නේ නැති චමිලසර්ගේ ප්‍රාන්තිය වල දරුවන්ට මෙන්න මේ නම්බරයකට මේ දීලා තියෙන නම්බරයකට WhatsApp message එකක් දාන්න මේ දීලා තියෙන නම්බරයකට WhatsApp message එකක් දාන්න නමයි 2022 grade 2 කියලා දාන්න 2022 grade 2 කියලා දාන්න දරුවගේ නමත් එක්ක 2022 grade 2 කියලා දාන්න එහෙම නැත්නම් 2022 දෙක ශ්‍රේණිය කියලා දාන්න එතකොට සම්බන්ධ වෙන්න පුළුවන් එතකොට සතියේ දවස් 3ක් තියෙනවා මේ යන පන්තිය මම චමිලසත් එක්ක කතා කරලා බලන්නම් කොහොමද කරන්න කියලා මේ පන්තිය මොකද අපි කතා කරේ දැන් සමහර දෙමෝපිය හිතලා තියෙනවා ස්කෝල් සිලබස් එක ගන්න පන්තියට එන්න ඕනේ නැහැ මේ පන්තිය විතරක් ඇති කියලා මොකද චමිලසගේ පන්තිය සම්බන්ධ නැහැ මේ පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන් නේ හැබැයි මගේ පන්තිය වල මගේ සාමාන්‍ය පන්තිය වල ඉන්න දරුවෝට මම සතියේකට පැය දෙකක් කරනවා ඒ නිසා යම් දැන් මේ පන්තිය දිනනෝ නේ දරුවෝ එතකොට අපි සතියේ ඉස්කෝලෙන් දෙන පොත කරනවා ඊළඟට රීඩින් ඇක්ටිවිටීස් කරනවා ඊළඟට ලිස්නින් ඇක්ටිවිටීස් කරනවා හැම මාසෙම ප්‍රශ්න පත්‍රයක් කරනවා හැම වාරයකටම සැරයක් ටර්ම් ටෙස්ට් එකක් තියෙනවා වාර පරීක්ෂණයක් තියෙනවා එහෙම වැඩ ගොඩක් එක්ක තමයි යන්නේ පොත් හතරක් විතර කරනවා දෙක වසරකටත් මම දැන් මේ වෙදි පොත් ටික හදලා ඉවරයි ක්ලාස් එකට රෙජිස්ටර් වෙන කට්ටියට මේ පොත් ටිකත් PDF විදිහට අරගන්න පුළුවන් මේ ක්ලාස් එක අපි ඉදිරියටම කරනවාද කියලා මේ ඉසට් අකුරෙන් පස්සෙත් එහෙම නැත්නම් මේ කැපිටල් අකුරු ටික ඔක්කොම කරලා ඉස්සරහට දිගටම කරනවාද කියලා මම ජමිල සර් එක්ක කතා කරලා ඒ අයට පණිවිඩයක් දැනුවත් කරනවා රයිට් කොහොම වුණත් අර මං කියපු කාල සටහන් වලට අමතරව මම අර දාපු වෙලාවට අමතරව තව අමතරව පැයක් සතියට කරනවා අපි රයිට් හරි ගැටලු තියෙනවා නම් කියන්න ෆීස් වෙන්නේ ඔව් රුපියල් 500ක් තමයි වාර්ෂික ගාස්තු වෙන්නේ එකක් අහලා තියෙනවා ග්‍රේඩ් 3 ඇයිට ඒ කියන්නේ හැම ශ්‍රේණියකටම තියෙනවා මේ තියෙන අනිත් ශ්‍රේණි වලට අදාළව සෝරි රයිට් මේ තියෙන මේ ග්‍රේඩ් 3 ග්‍රේඩ් 4 ග්‍රේඩ් 5 ග්‍රේඩ් 6 මම හිතන්නේ ගොඩක් දරුවෝ සම්බන්ධ වෙනවා ඔයාලගේ තයිය ලක්කල සමහර විට සම්බන්ධ වෙනවා ඇති අපේ පන්ති වලට
සම්බන්ධන ඉන්න මේ මේ තියෙන එක එක ග්‍රේඩ් වලට අදාළව ටයිම් ටේබල් එක තමයි තියෙන්නේ කාලසටහන තමයි තියෙන්නේ හරි මේ තියෙන්නේ ඔයාලගේ කාලසටහන එක වසරේ දරුවන්ගේ ලබන අවුරුද්දේ නැත්නම් දෙක වසරට ගියාම මම කරන්න ඉන්න කාලසටහන තමයි ඔය තියෙන්නේ මගේ පන්ති වලට සම්බන්ධ වෙන දරුවන් රයිට් ඊට පස්සේ දැන් අපි මේ පන්තිය මැද දින අතර වුණොත් එහෙම නැත්නම් මේ ඉංග්‍රීසි පන්තිය ජර්මනිසගේ පන්තිය දරුවන්ව සම්බන්ධ කරන පන්තිය මේ අවුරුද්දේ අන්තිමේදී නතර වුණොත් දැන් ආපහු තුන වසරේදී වගේ සම්බන්ධ වෙනවා ශිෂ්‍යත්වයට ඉංග්‍රීසි කියන කොටස් එක ඒ ශිෂ්‍යත්ව විභාගයට අදාළව ඉංග්‍රීසි පාඩම් ටික කරන්න අපි සම්බන්ධ වෙනවා ආපහු ග්‍රේඩ් 3 වලදී වගේ මොකද දැනට 3 4 5 පන්ති වල දරුවන්ට ශිෂ්‍යත්වයට ඉංග්‍රීසි පාඩම් ටික මම කරගෙන යනවා රයිට් හරි ඕකේ එහෙනම් අපි යමු ලෙසන් එකට නේද පාඩමට යමු අපි අවශ්‍යයි මේ නම්බර් එක ලියා ගන්න මෙන්න මේ නම්බර් එකට තමයි WhatsApp මැසේජ් එකක් දාන්න ඕනේ නෑ දැනට මගේ පන්තියේ ඉන්න කට්ටිය ගොඩක් ඉන්නවනේ මේකේ මේ මැසේජ් එක චමලසගේ පන්තිවල දරුවන්ගේ ගෲප් වලටත් දායි දැන් මෙතන ලොකු පිරිසක් ඉන්නවනේ මගේ පන්තිවල සම්බන්ධ වෙන AI දාන්න ඕනේ එයාලා රෙජිස්ට්‍රේෂන් නම්බර් එකකුත් දිනනවා එයාලට ඒ අමතර විස්තර ඔක්කොම ඒ WhatsApp ගෲප් හරහා හම්බෙන නිසා එයාලා මුකුත් දාන්න ඕනේ රයිට් හරි අපි යමු මම නෙක්ස්ට් ලෙටර් එකට ඊළඟ අකුරට යමු අපි x අකුර අපි ලියුවේ රයිට් හරි දැන් හැමෝම අවධානය දෙන්න ඔන්න දැන් අම්මලා තාත්තලට කතා කරලා ඉවරයි දැන් ඔයාලා අහන්න හරි එහෙනම් ගමු නේද අපි x අකුරෙන් පටන් ගන්න වචන රයිට් හරි පෙරලා ගන්න හැමෝම ඔකේ 2022 කට ග්‍රේඩ් 1 කවදද? ඔව් 2022 කට ග්‍රේඩ් 1 එකක් පටන් ගන්නවා දෙසැම්බර් මාසෙ. ඒ අයට මම මේ අවුරුද්දේ මොන්ඩිසෝරි හිටපු අයටත් මේ වගේම 2021 sorry මේ අවුරුද්දේ මොන්ඩිසෝරි කී දරුවන්ට නොමිලේ පන්තියක් කරා දැන් මාස 6ක් විතර මම හිතන්නේ ඊට කලින් චවිල්සගේ පන්තිවලදී දැනුවත් කරා ඒක ගැන. රයිට්. එයාලට තියෙනවා. ඔක්කොටම තියෙනවා පටන් ගන්නවා ලබන දෙසැම්බර් මාසෙ පළවෙනි සතිය පටන් ගන්නවා. රයිට්. හරි එහෙනම් අපි මෙන්න මේ නම්බර් එකට මේ මීට අමතරව මොනවා හරි වෙන පන්ති ගැන දැනගන්න ඕන නම් මගේ පර්සනල් නම්බර් එක මම කියන්නම් ඔන්න ඒ නම්බර් එකට WhatsApp මැසේජ් එකක් හරි නැත්නම් මට කෝල් කරලා හරි දැනගන්න පුළුවන් හරි දැන් හැමෝම අවධානය දෙන්න ඔකේ ස්ටෑන්ඩ් අප් ඕල් ස්ටෑන්ඩ් අප් නෙගටිව් පොඩකට දැන් පොඩක් අම්මලත් එක්ක කතා කරපු නිසා දැන් කම්මැලි වෙලා හරි නෙගටිව් හැමෝම ස්ටෑන්ඩ් අප් ඕල් රයිට් ඔකේ හෑන්ඩ්ස් අප් එවරිවන් Right, hands down, hands side, hands side, hands side, right, hands up, okay, hands down, hands up, hands down, hands up, hands down. Baagi ra to usar ne, baagi ra to usar ne. Seven, seven, okay, hands up, hands down, right. Now sit down. Adhya Madhya, sit down, sit down, sit down. Right. Okay. Let's study the words. Begin with letter X. Then we'll make X akure patanga na vachana tika. Hi. Right. Main main vidhya ta X akure patanga na vachana tika. Mama diela diya na wa. Right. We can see here two X letters. X akuru deka piya na nee the. What are these two X letters? Monad me X akuru deka. Monad me X akuru deka. Kya na wala na? Basta.
ज्योति आपके जीवन अपन आशीर्वाद आशीर्वाद हाथ पैर बाहर आता හරි right දැන් ඇහෙනවද පැහැදිලිව හැමෝටම right these are මේ තියෙන්නේ capital x and simple x right okay now we can learn first the words begin with x දැන් සාමාන්‍යයෙන් ඉංග්‍රීසි භාෂාවේ අහගන්න අනන්‍යා මොකද කරන්නේ right සාමාන්‍යයෙන් ඉංග්‍රීසි වල right in english language there are only few words begin with x x අකුරෙන් පටන් ගන්න වචන ටිකක් අඩු ප්‍රමාණයක් තමයි තියෙන්නේ. දැන් මෙතන තියෙන ඒවාට අමතරව තව තියෙනවා x අකුරෙන් පටන් ගන්න වචන. ඕකේ ගයුක. හරි. හැබැයි අඩුවෙන් තමයි ගොඩක් අඩුවෙන් තමයි තියෙන්නේ අනිත් වචන වලට වඩා අඩුවෙන් තියෙන්නේ. right? හරි. I have given you මම ඔයාලට දීලා තියෙනවා xylophone. කොහොමද මේක කියන්නේ? සයි නෙමෙයි. සයන්න නෙමෙයි. xylophone නෙමෙයි. Xylophone. Right from the beginning I kiyum binduwara kiyana mama xylophone x must ray x ray box 6 okay one more time thawasara kiyum api xylophone x must ray X-ray box 6 one more time thawasara kiyum api xylophone x-ray ayas ay kiyanne te ayas kohada balan inne ayas box 6 okay right ay kiyum api what is the xylophone මොකද්ද මේ xylophone එකක් කියන්නේ? What is xylophone? මොකද්ද xylophone කියන්නේ? Xylophone කියන්නේ මේ වාදන භාණ්ඩයක්. Right? වාදන භාණ්ඩයක් තමයි xylophone කියන්නේ. ඔයාලා දැකලත් ඇති සමහර අය play කරනවා. Right? ශබ්ද කරනවා දැකලා ඇති. Xylophone එක. Right? හරි. කොහොමද කියන්නේ? Xylophone X must ray X-ray box 6 Okay, right. I think will be xylophone, X must ray, X-ray, box 6. Okay, right. Hari, then matter kada. Kya muda bhi vachana tika matter kadi kyaal balan na? Hari matte kama kya na? Dinoli, mukata karan dinoli. Hagini na? Hari, right. Abhi kya mu? Xylophone, X must ray. X-ray box 6 okay right hari enan kiyanna den hemom kiyanna how to read what are the words right okay hari dan balamu api x akurem patan ganna wacana tika api igena gatta
W අකුරෙන් පටන් ගන්න වචන ටිකත් අපි ඉගෙන ගත්තා. එහෙම නේද? Right. හරි. එහෙනම් අපි දැන් ඔන්න W අකුරෙන් පටන් ගන්න වචන ටිකත් ඉගෙන ගත්තා. Capital capital W, simple W ඉගෙන ගත්තා. ඊළඟට capital X, simple X ඉගෙන ගත්තා නේද? හරි. Right. එහෙනම් අපි ගිය සතියේ කරපු homework activity එක ගන්න බලන්න. Gathering කරන්න දුන්න activity එක. CR පොතේ කරන්න දුන්න activity එක. හත අට පන්ති කරනවාද කියලා අහලා තිනව පන්ති කරනවා nursery ඉඳලා පෙර පාසල් දරුවන් ඉඳලා වැඩිහිටි අම්මලා තාත්තලා තිනව පන්ති වල හැම පන්ති එකටම ගන්නවා හරි right ගමු අපි CR පොත ගන්නකො හැමෝම right හරි live the activity එක කොහමද පෙන්වන්න හැමෝම CR පොතේ activity එක මම කරන්න දුන්න එක very good ලස්සන පින්තූරත් අඳලා තියෙනවා very good very good right වචනත් ලියලා පින්තූරත් අඳලා තියෙනවා ඒක කො අන්තිමට ලියලා තියෙනවා නා කුරද T අකුර නේද අන්තිමට ලියුවේ කෞෂාණි තව ලං කරලා පෙන්නන්න ලස්සන ලියලා තියෙනවා උමිඳු පිළිවෙලට වැඩ කරලා තියෙනවා පිළිවෙලට ලසින්දු කරේ නැද්ද ලසින්දු ආ ගොඩක් අය හොඳයි හැමෝම හොඳට වැඩ කරලා තියෙනවා හැමෝම පිළිවෙලට වැඩ කරලා තියෙනවා කො උමිඳු කරේ නැද්ද උමිඳු උමිඳුක පත්ත නැද්ද යස් මෙනුරිමා අය පොත ගත්තේ රයිට් කෞෂාණි කො අන්තිම අකුර පෙන්නන්න කෞෂාණි මට අනිත් අය අපි T අකුරට නේද ලියලා තියෙන අන්තිමට ආ ඕකේ මිනුක right very good very good ඕකේ හරි එහෙනම් අපි ඒ කරපු ඇක්ටිවිටි එකේ ඉතිරි කොටස කරන්නයි යන්නේ ඉතුරු කොටස කරන්නයි යන්නේ right හරි දැන් ගන්න හැමෝම ඒ පොත පෙරලා ගන්න හැමෝම CR book එක CR පොත පෙරලා ගන්න හැමෝම CR පොත පෙරලා ගන්න ओके हम पहले का सीआर होता राइट हाँ अभी हम नाम होना इधर अभी कर पु पड़े से इतनो पड़े से कराना यानी मैं कोई अलग ही काम में मैं का හතර වසරයි අයියලා ගලගේ ඇක්ටිවිටි එක. හරි. රයිට් අපි ලියගමු. දැන් අන්තිමට අපි ලියන තියෙන T අකුරෙන් නේද? T අකුරෙන්. අපි අර ඉස්සරලාම සින්දුවකුත් බැලුවේ. රයිට් මෙන්න මේක. ඔන්න දැන් අපි දැන් මේ වෙද්දි අපි ලියලා තියෙනවා A අකුරෙන් ඉඳලා A B C D E F. දැන් ඔයාලා දන්නවනේ වචන. මොනවද දන්නේ වචන? දැන් A අකුරෙන් අපි A B C picture book එක බලුවොත් වචන පහක් වුණත් කියන්න පුළුවන් නේද වචන පහක් තියෙනවනේ මේ ඔයාගේ දීලා තියෙන පොතේ මම දීලා තියෙන ABC picture book එකේ වචන පහක් දීලා තියෙනවා වචන පහ ගන්න තියෙනවා B අකුරුනුත් පහක් තියෙනවා C අකුරුනුත් පහක් තියෙනවා නේද ආ ඒ වගේ කියන්න පුළුවන් හැබැයි මේ පහ සමහර විට ඔයාලා පොත බැලුවාමනේ කියන්න පුළුවන් පොත බලන්න නැතුව කියන්න පුළුවන් වෙනවා පොත බලන්න නැතුව කියන්න තමයි අපි CR පොතේ එක එක අකුරු වලින් ලියුවේ දැන් දිගටම ලියුවේ A අකුරේ මොකක් හරි වචනයක් ලියලා තියෙනව නේද ඔයා B අකුරෙන් ලියලා තියෙනව නේද? ආ C අකුරෙන් ලියලා තියෙනව නේද? ආ ඒ වගේ අපි T අකුරට වෙනකන් ලියලා තියෙනවා. දැන් ලියන්න යන්නේ මෙන්න මේ අකුර වලින්. දැන් T වලින් ලියලා තියෙනවානේ. හරි. අපි ලියමු U අකුරෙන් වචනය. U U V W X Y Z Z Z right. U V W X Y Z අපි ලියමු right ඔයා කැමති වචනයක් තමයි ලියන්නේ මම නම් දෙන්නේ නෑ වචන ඔයා කැමති වචනයක් තමයි දැන් ලියමු අපි දැන් ලියන්න දැන් ලියන්න. ගිය සතිය නම් මම ගෙදරින් කරන්නනේ දුන්නේ. ගිය සතිය ගෙදරින් කරන්න දුන්නේ ABC picture book එක පෙරලලා ඒකෙන් බලාගෙන ලියන්න. ABC picture book එක පෙරලලා ඒකෙන් බලාගෙන ලියන්න.
यू अकुरें पटांग करना वचने आ वी अकुरें पटांग करना वचने आ मामा किया नंग मोड़ नंग है भाई मामा स्पेलिंग्स देने ने आ और यहाँ पता बाला लिया ना राइट यू अकुरें अम्ब्रेला ये ने कहा तभी आप अंकल ये सब दिन ये ने कहा थे ना आप अंकल अंडर यूनिकॉर्न यूनिफॉर्म ये वाके वचन लिखा किसने कहा राइट वी अकुरें अभी वैन ने कहा था वास वायलिन वेस्ट वेजिटेबल कुछ वचन ने कहा था इकाई लिया ना देखा क्लियर हुआ कमांड ठीक है इका क्लियर है इका कादीन ने किया क्यों नहीं है आसान लगा डे कर लेती है ना आ ये सादी हम दोनों ने डे गड़ाक का है गड़ाक खंडर तो लास्ट सेलर कर लेती है ना हमारा पेन ना पुआ है इन्हें का डर है आ आर्म क्यों आ गया अभी देखो असर पटांग था मगे एक वासरे पांती इन्हें दारू दान ना दारू अंगे हमारे दान ना मैं एक वासरे पांती हम आगे में होमवर्क के किना के किन्ने का ना चेक करना हम आगे में होमवर्क बालना ना पांती करने वाले टीका किन्ने का ना बालना ये वाके तमाई देखो असर दित अड़ते संबंध है ना कहीं मतलब कावरे के ने किन्नो ना अरे मांकिये पुनाम्बे के डर व्हाट्सएप मैसेज जगा क्यों आन इन्ने मेन नंबर के डर व्हाट्सएप मैसेज जगा क्यों आन ना ये तो बोल पांती होमवर्क पुनाते वन दिन मेन नंबर के डर तमाई करना है मुझे डकमा डिक्टेशन पढ़ान करने वा रीडिंग करने वा स्पीच का दोनों तो स्पीच का इलागन में इधर लिया ने देना करो ये हमें एक अक्षम के इन्हें करने बालना प्रश्न पत्रे बावा हम ओके में फोटोस घाल के इन्हें करने हम ओके में चेक कर ला लखनु दानो बराला लखनु दानो राइट ये भाई वाले दिए नेट होमवर्क के वाले दिए नेट मेन नंबर एक रहा था मैं राइट क्या करता था क्रूटी का यू वी W X Y Z U V W X Y Z Right. Okay. Very good. Very good. Very good. Right. Hi. Then, mama, ek question hai clear nahi hai. Mujhe toh aaya hai. Ek question liya thi orne. Umbrella liya thi. Unicorn liya thi. Ne? Under liya thi. Up liya thi. Uncle ke liya thi. Ye wagi hamay karna. Ek ek aakroo ata thala. Ek ek question liya thi. Hi. Right. Ena orne. Isse toh orne ka liya thi. Ena question orne ka. Pardon karega orne. Kya matlab? A apple. B ball c cup e wage oya liyala thiyena wacana mokak kunath kamanne e wacana tika paadan karaganna right hari ena dan negative hemoma stand up all stand up close your books patthahanna negative hemoma close your books and stand up all hari right okay me better hari hemoma turn to here all right okay right. Say good evening, children. Good evening, all. Good evening. Okay, bye.